ඔයි කොල්ලා. ඇයි පියතුමනි? තෝ මොකද යකෝ වැස්ස තෙමීගෙන මල් කඩන්නේ? නෑ පියාණෙනි, පහන තියන්න මල් ටිකක් කැඩුවා. තෝ මොකද මේ කවදාවත් නැතුව මල් කඩන්නේ? මොකක් හරි සීනවා මෙතන. නෑ තාත්තේ, මං ජීවිතේ වැඩි හරියක්ම ගත කරන්නේ මල් එක්කනේ. මං මල් කඩනවා, මං මල් ඔතනවා, මං මල් බොනවා. එහෙම තමයි තාත්තේ මගේ ජීවිතේ යන්නේ ඉතින්. මට පට්ට සතුටුයි බං ඔබ ගැන. ඔබ හොඳ ළමෙක් වුණ එක ගැන මට සතුටුයි. ඇත්තටම හදවතින්ම සතුටුයි බං. ඔබ බෞද්ධ දරුවෙක් වුණා කොහොම හරි. ඒ දවස්වලත් අපි ඔහොම තමයි බං. අපි මල් කඩනවා. අපි මල් ඔතනවා. අපි මල් බොනවා. ඔබ කියන්නේ මං ඒ දවස්වල කොච්චර මං මල් බොන්නේ නැද්ද? උඹලා අම්මා කසාද බඳින්න කලින් මං කොච්චර මල් බිව්වද? බැන්දට පස්සේ බොලා අම්මා කැමති වුණේ නෑ බං. මල් බොනට අප්පිරියයි කිව්වේ. ඈ? ඒ කියන්නේ තාත්තත් මල් බීලා තියෙනවා? ඔව් මගේ පුතේ. ඒ දවස්වලත් මං මල් බිව්වා. ඒත් දැන් ඒ ආශාව මට ඉෂ්ට කරගන්න බෑ. ඔබවත් ඒ ආශාව ඉෂ්ට කරපන්. ඔබ මල් බීපන්. කමක් නෑ මගේ පුතේ. වාව්, වැස්ස වෙලා මලක් බොන එක සුපිරිනේ තාත්තේ. මරු. ඔව් මගේ පුතේ. ඔබ බීපන්. මගෙන් කිසිම එකකට අකමැත්තක් නෑ. අහා, හරි හරි. එහෙනම් මං මලක් බොන්නම්. හොඳයි මගේ පුතේ. It's okay, it's okay පුතේ. කවුද මගේ පුතේ? යාළුවෙක් තාත්තේ. මලක් බොන්න යනවා. පුතා ආස කරලා කියන්න. පුතා එනවා කියලා. හෙලෝ මචං. ආ මලක් බොන්නද? හරි හරි මම එන්නම් මං එන්නම්. සල්ලිද බං, සල්ලි අවුලක් නෑ බං. සල්ලි තාත්තෙන් ඉල්ලන් එත හැකි. තාත්තත් ඒ දවස්වල හොඳට මල් ගහපු උන් තමයි බං. ඕක අවුලක් නෑ මං ඉල්ලන් එන්නම්. හරි හරි මං ඉල්ලන් එන්නම් හිටන්. ඔය ෆෝන් එක ටිකක් දෙන්න මගේ පුතේ. ඔය බොදු දරුවත් එක්ක මට පොඩ්ඩක් කතා කරන්න. ආ මචං මේ ඔමිතා අපේ තාත්තා පොඩ්ඩක් ඉල්ලනවා ඈ. ආ තාත්තේ. පුතාට කොහොමද? ආ හොඳයිද? මට සතුටුයි පුතේ. පුතාලා වගේ ළමයි මේ ලෝකේ ඉන්න එක. හැබැයි පුතේ හවසට විතරක් මලක් බීලා හරියන්නේ නෑ. උදේටත් මලක් බොන්න ඕනේ. ඒක තමයි. හරි හරි පුතේ. මං මගේ කොල්ලටත් කියන්නකෝ මටත් චුට්ටක් අරන් එන්න කියලා. අයන හොය දෙන්න පරිස්සමෙන් ගිහිල්ලා මලක් බීලා එන්න. හරි පුතේ මං තියන්නම්. බුදු සරණයි. තාත්තේ මම ගිහින් මලක් බීලා එන්න. මං ගිහින් එන්න. හරි බුදු සරණයි පුතේ. එහෙනම් තාත්තේ මං ගිහින් එන්න. පුතේ. පුතේ මේ කුඩේ. කෝ දෙන්න තාත්තේ. මොකද්ද පුතේ ඔය පුතා බොන්න යන මල? අරවානේ දන්නේ නැද්ද අර අරවා? අරව කිව්වේ මගේ පුතේ. මට වැටහුනේ නෑ. අනේ කොල්ලි ගංජා තාත්තේ. ගංජා ගංජා. ආ ගංජා. ගංජා. තෝ දැන් මේ මෙච්චර වෙලා කිව්වේ ගංජා ගහන්න යනවා කියලාද? අම්මෝ. මගේ පපුව මට මොකද්ද වෙනවා? තෝ බොදු දරුවෙක් නෙමෙයි යකෝ. තෝ ඇයි දෙයියනේ මේ වගේ මූසල දරුවෙක් මට දුන්නේ? අම්මෝ. තාත්තේ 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 තාත්තා මොකද්ද අනේ මලක් ගන්න සල්ලි දුන්නේ නෑනේ අනේ..